ආයුබෝවන් ඔබ ස්වාධීන රූපයිනි සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමගින් සිරස්තලට ප්‍රථමයෙන් මෙවැනි විට විශේෂ ප්‍රවෘත්තියක් ලැබී තිබෙනවා අපි සූදානම් මේ සඳහා යොමු වෙන්නට මැදිරි අංක 4හි සිටිනවා නිමේෂ චමත් සංකල්ප නිමේෂ ඔබ එක්වන්නේ ITN විශේෂ ප්‍රවෘත්ති විකාශයත් සමග කටුනායක පොලිස් බල ප්‍රදේශයට හෙට උදෑසන 5 සිට ක්‍රියාත්මක වන පරිදි නැවත දැනුම් දෙන තුරු නිරෝධායන ඇඳිරි නීතිය පනවා තිබෙනවා. මෙන්න එම ප්‍රවෘත්ති යලිත් කටුනායක පොලිස් බල ප්‍රදේශයට හෙට උදෑසන 5 සිට ක්‍රියාත්මක වන පරිදි නැවත දැනුම් දෙන තුරු නිරෝධායන ඇඳිරි නීතිය පනවා තිබෙනවා. නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වුවත් කටුනායක නිදහස් වෙළඳ කලාපයේ කර්මාන්ත ශාලාවන්ගේ කටයුතු පවත්වාගෙන යාමට හැකියාව ලැබෙන අතර ඒ සඳහා පැමිණෙන සේවක සේවිකාවන්ට සිය ආයතනික හැඳුනුම්පත ඇඳිරි නීති බලපත්‍රය ලෙස භාවිත කළ හැකි බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ ප්‍රධානි වැඩ බලන ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි යුද හමුදාපති ලෙතනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා දැනුම් දෙනවා. මෙන්න එම ප්‍රවෘත්තිය යලිත් කටුනායක පොලිස් බල ප්‍රදේශයට හෙට උදෑසන 5 සිට ක්‍රියාත්මක වන පරිදි නැවත දැනුම් දෙන තුරු නිරෝධායන ඇඳිරි නීතිය පනවා තිබෙනවා. නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වුවත් කටුනායක නිදහස් වෙළඳ කලාපයේ කර්මාන්ත ශාලාවන්ගේ කටයුතු පවත්වාගෙන යාමට හැකියාව ලැබෙන අතර ඒ සඳහා පැමිණිය යුතු සේවක සේවිකාවන්ට සිය ආයතනික හැඳුනුම්පත ඇඳිරි නීති බලපත්‍රය ලෙස භාවිත කළ හැකි බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ ප්‍රධානි වැඩ බලන ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි යුද හමුදාපති ලෙතනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා දැනුම් දෙනවා. මේ සම්බන්ධයෙන් තවත් තොරතුරු අපගේ ප්‍රවෘත්ති විකාශය අතරතුර බලාපොරොත්තු වන්න. දැන් අපි සූදානම් විමසා බලන්නට අද දිනේදී ප්‍රවෘත්ති සිරස්තල. රිෂාඩ්ව අල්ලන්න ගිය පොලිසිය ගිනි අවිත් එක්ක රියදුරන් දෙදෙනයි ආරක්ෂාවට සිටි කොස්තාපලුයි අත්අඩංගුවට ගනී. රිෂාඩ්ගේ මල්ලි රියාජ් ගෙදර ඇරපු හැටි හොයන්න CIDN 60. දිරෝ 10යිනේට ලක්වන්නන් සමාජ ආරක්ෂකයන්. ඔවුන්ට ගරු කරන්න සෞඛ්‍යයෙන් ඉල්ලීමක්. අඩුකල බඩු ගැන ජනතාව සතුටෙන් පරණ මිලටම විකුණන තැන් ගැනත් තොරතුරු. යහපාලනය අසාර්ථකයි. පාස්කු ප්‍රහාරය ඒ නිසයි. හිටපු අගමැති රනිල්ම පිළිගනි. අපේ රටට ගැළපෙන අපේම අශ්වේ. රජුට විරුද්ධව තායිලන්ත වැසියන් යලිත් පාරට බසි. ප්‍රථමින් දේශපුවත් කාලිනව අවතන් වූ පුද්ගලයන් නැවත ලියාපදිංචි කිරීමේ ව්‍යාපෘතියේ ගණකාධිකාරිවරය ලෙස හිටපු අමාත්‍ය රිෂාඩ් බදුදින් මහතා යටතේ කටයුතු කළ අලකරත්නම් මනෝරංජන් මහතා ලබන 26 වන දාතේ රක්ෂිත බන්ධනාගාරගත කිරීමට කොටුව මහේස්ත්‍රාත් අධිකරණය අද නියෝග කළා. මේ අතර රිෂාඩ් බදුදින් මහතා භාවිත කළ වාහනවල තිබී අතරංගොටගත් ගිනි අවි සම්බන්ධයෙන් පොලිසිය මෙවැනි විට පුළුල් පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. රිෂාඩ් බදුදින් මහතාගේ ගණකාධිකාරිවරයා ලෙස කටයුතු කළ අලගරත්නම් මනුරචන් කිරුළපනදී අත්අඩංගුවට පත් වුණා. රිෂාඩ් බදුදින් මහතාට ආරක්ෂාව සපයමින් සිටි පොලිස් කොස්තාපල්වරයෙක්ද ඊයේ සවස බැල්ලවත්තේදී අත්අඩංගුවට ගැනුණා. මේ අතර බදුදින් මහතාගේ රියදුරන් දෙදෙනෙකු ඔහු භාවිත කළ බවට සැක කෙරෙන වාහන දෙකක් අවි ආයුධ සමගින් බැල්ලවත්තේදී අත්අඩංගුවට ගැනුණා. පුත්තලම ප්‍රදේශයේ පදිංචි කරුවන් වන මෙම රියදුරන් දෙදෙනා අත්අඩංගුවට ගැනීමෙන් පසු කොටුව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කෙරුණා. ඔවුන්ට මෙම ගිනි අවි ලැබුණේ කෙසේද ඇතුළු කරුණු පිළිබඳව බෙවන විට පුළුල් විමර්ශන සිදු කෙරෙන බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ඩියුටි පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය පොලිස්පතිවරයාගේ ඍජු අධීක්ෂණය යටතේ කණ්ඩායම් 6ක් ඊයේ දිනේදී යෙදෙව්වා. මේ සැකකරුවන් සොයා මෙහෙයුම් ක්‍රියාත්මක කර තිබෙනවා. හිටපු අමාත්‍ය රිචාඩ් බදුර්දීන් සහ මොහොමඩ් යාසින් යන අය අතඩංගුට ගැනීමට තිබෙනවා. රිචාඩ් බදුර්දීන් මහතාට ආරක්ෂාව සපයමින් සිටි පොලිස් කොස්තාපල්වරයෙක් ඊයේ දිනේදී අතඩංගුට ගත්තා. ප්‍රභූවරයා යම්කිසි සැකකරුවෙක් ඇටියට නම් කර ඇති අවස්ථාවක පොලිස් නිලධාරියෙක්ගේ රාජකාරිය හු ඉටු කර
वाहन प्रदेश जीप रातयागे मोटर मोटर देखे ही तिबी स्वागनु लबुआ गिनिया भी देखा पिस्तौल देखा एवागेम मैगसीन हतराक सह पतरों हतलिस अटक मेम वाहन देख पैदू रियदुरान दे देना मेवन बीट अतडंगूट गिन तिबिना मे विनत्वरदा मे गिनिया भी देख कुमन आयतने कट आयति मनोवाद मे गिनिया भी देख काट निकुत्करपुआद एक विमर्शन आरंभ कर लतीना දෙදහස් දහනවී ජනාධිපති වරණ සමයේදී ලංකා ගමනාගමන මණ්ඩලයට අයත් බස් රථ 225ක් යොදා ගනිමින් අවතන් වූ ඡන්දදායකයන් පුත්තලමේ සිට සිලාවතුරු දක්වා රැගෙන යාම මගින් රුපියල් මිලියන 9000ක මුදලක් සාපරාදී සවද්දි පරිහරණයට ලක් කළ බවටයි බදුදින් මහතාට චෝදනා එල්ලවන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදුදින් මහතා සහ අනෙක් දෙදෙනා අත්අඩංගුවට ගැනීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මහේස්ත්‍රාත් අධිකරණින් ඉල්ලීමක් කළේ ඊයේ දිනේදී किसी भी तत् पुदुदेपल पानते अर्थे बदुदीन महता अत्तरंगूट के निमित्त वरिंतु अवश्य नुबन बवाई कुटु महेश प्रात अधिकरणे दनवा सिटी यानुव यदबु पुलिस कंडायम ये पस्वर्वे सिट रिशार्ड बदुदीन महता के कोलब हत बाउद्दालोक मावते पेहिती निवस मिन्म पुत्तलम तिल अडिय प्रदेशे पेहिती निवसतद मन्नारम तारापुरं प्रदेशे पेहिती निवसकतद गोस परीक्षा करतिबेन बव वार्तावनवा ब्यातर हलावत मादंपे प्रदेशे दी हिटपु अमात्यवर्या तमन गमनगत मोटर रथ देक वेनुवट विनत मोटर रथेक नगी पलागोस सेति බවට තොරතුරු වාර්තා වනවා අතරංගුවට ගෙන ඇත්තේ රිෂාඩ් බදුදින් මහතා කලින් ගමන් කළ මෝටර රථ දෙක බවටයි විශ්වාස කෙරෙන්නේ මේ අතර හිටපු අමාත්‍ය රිෂාඩ් බදුදින් මහතාගේ සොහයුරු රියාජ් බදුදින් මහතා මුදා හැරීම පිළිබඳව හා ඔහුට එරෙහි චෝදනා විමර්ශනය කිරීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය පොලිස්පතිවරයාගේ අධීක්ෂණය යටතේ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීවරු දෙදෙනෙක් සහකාර පොලිස් අධිකාරීවරයෙකු ඇතුළු නිලධාරීන් 60 දෙනෙකු යොදවා ඇති බව පොලිසිය පවසනවා. නීතිපතිවරයාගේ සහ ආරක්ෂක ලේකම්වරයාගේ උපදෙස් පරිදි වැඩ බලන පොලිස්පතිවරයාගේ ඍජු අධීක්ෂණ යටතේ එම විමර්ශන සිදු කරන බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසන්නේ. ගරු නීතිපතිතුමා විසින් මෙම මුදාහැරීම සහ ඊට අදාළ විමර්ශණයට සම්බන්ධ කරුණු හතක් යටතේ නැවත වරක් වැඩ බලන පොලිස්පතිතුමා වෙත උපදෙස් ලබා දීමක් සිදු කර තිබෙනවා. විමර්ශනය ආරම්භ කරන ලෙසට ඒ අනුව ආරක්ෂක ලේකම් කමල් ගුණරත්න මහතාගෙත් එවැගේම වැඩ බලන පොලිස්පතිතුමාගෙත් විශේෂ උපදෙස් පරිදි විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය පොලිස්පති වරයාගේ අධීක්ෂණයේ යටතේ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීවරු දෙදෙනෙක් සහකාර පොලිස් අධිකාරීවරුන් එක්කෙනෙක් සහ තවත් පොලිස් නිලධාරීන් 60ක් කණ්ඩායම් දෙකක් හැටියට යොදවලා පරීක්ෂණ පවත්වනු ලබනවා. කොරෝනා රෝගීන් මෙන්ම නිරෝධායනයට ලක්වන පුද්ගලයන් සමාජයෙන් කොන් කිරීම පිළිකුල් සහගත මන්දබුද්ධික ක්‍රියාවක් බව සෞඛ්‍යංශ අවධාරණය කරනවා. සත්‍ය පවසා නිරෝධායනයට ඉදිරිපත් වන පුද්ගලයන් සමස්ත සමාජයම ආරක්ෂා කරන්නන් ලෙස ගෞරවයට පාත්‍ර විය යුතු බවයි වෛද්‍යවරුන් පෙන්වා දෙන්නේ. අපි සූදානම් අදත් COVID-19 සම්බන්ධයෙන් අපේ රටේ අලුත්ම තත්ත්වය විමසා බලන්න. යුදමුදා ප්‍රතිපරය රටේ සමස්ත ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා මේ කොරෝනා සම්බන්ධ කරන පරීක්ෂණ කටයුතු වලදී ඔබේ නිවැරදි ලිපිනයන් ලබා දෙන්න කටයුතු කරන්න කියලා. හේතුව තමයි ඔබ පළවෙනි දෙවෙනි ආශ්‍රිතයෙක් නම් ඔබ ගැන තොරතුරු සොයා ගන්න ඔබේ ආශ්‍රිතයන් ගැන තොරතුරු හොයා ගන්න ඒ ඉතාමත්ම පිටිපහලක් බවට පත් වෙනවා රටේ ආරක්ෂක සහ සෞඛ්‍ය අංශ වලට. ඒ නිසා රටේ සමස්ත පුරවැසියන්ගේ වගකීමක් විදිහට හිතලා මේ පරීක්ෂණ කටයුතු වලට අවංකව අව්‍යාජව ඔබ දායකත්වය ලබා දෙන්න කියලා ඉල්ලීමක් කරන අතරේ අපි සූදානම් අදත් අපේ රටේ COVID-19 සම්බන්ධයෙන් තොරතුරු ඔබට මේ විදිහට අරගෙන එන්න. බෙරටින් වාර්තා වූ කොරෝනා ආසාදිතයන්ගේ සංඛ්‍යාව 5055 දක්වා ඉහළ ගොස් තිබෙනවා. යතරින් ආසාදිතයන් 3357 දෙනෙකුම පූර්ණ සුවය ලැබීම විශේෂත්වයක්.
कोरोना आसादने वो रोगी निग्दहास हाईसी असु पस दिने को बेवन विटर रोहल वल प्रतिकार लबनवा रोगी संबंधिन सक सहित व तवा देसीय अनु तुंदने को रोहल वल वाई द्यादिक्षिण याते तेसिटिन बवाई वसंगत रोग विद्यांशे सदहान कले मिनुआन कोड़ ब्रांडिक्स कर्मांत शाला वास्ट्रित कोविड पकुरें तवा ताश्रित्यान दहाहत दिने को अलुतिन वार्तापुना निरोधायन मध्यस्थान वल सिटिन आश्रित्यान पस दिने को सह विनत ताश्रित्यान दुलस दिने को यातरित एतुलात बनवा बेअनु मिनुआन कोड़ ब्रांडिक्स कर्मांत शाला वास्ट्रित कोविड पकुरें वार्ता भी अति समस्त आसादित्यान के संख्या एक दहस हाईसी आटा कोविड-19 आसादने वो वन दिस्ट्रिक किहीपे किन हम बुद बेडिम आसादित्यान पेरिसक्तावमत वार्तावान्नी गंपाह दिस्ट्रिक किन बव युधहमुदापति लुतिनेंट जनराल शवेंद्र सिल्ला महता पवसनवा किसे वितात सेम स्थानेकम कोविड अवदानम पवतिन बवट मतके तबा गनिमिन सियलु दिना क्रियाकल युतु बवाई ए महता अवधारणे करन्नी සෑම ශ්‍රී ලාංකිකයකට වගකීමක් වෙනවා මොවුන් කොසේ ඉන්නවාද කියලා මොකද සමහරට මේ දෙවෙනි තුන්වෙනි ආශ්‍රිතයන් දක්වා විහිදිච්ච තැන් තිබෙනවා ඉතින් ඒක පුද්ගලෙක්ට කළ හැකි විශාල ප්‍රමාණයකට පැතිරීම හැකියාවකුත් තිබෙනවා සෑම පුද්ගලයෙක්ම බොහොමත් අවධානයෙන් ඉදිරියේ ඉන්නේ කොවිඩ් ආසාදිතයෙක් කියලා සෑම වෙලාව හිතලා කටයුතු කරන්න කියන එකයි කියන්න තිබෙන්නේ කොළඹ මහනගරය තුළ කොරෝනා ව්‍යාප්තියක් කිසිසේත් සිදු නොමැති බවයි කොළඹ මහනගර සභාවේ ප්‍රධාන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී රුවන් විජේමුණි මහතා සඳහන් කළේ මේ දක්වා දවස් 10ක් පුරාවට අපට තවම රෝගීන් 6 දිනක් පමණයි වාර්තා වෙලා තියෙන කොළඹ නගරය තුලින් විවිධ වාර්තා වෙනවා මෙතන රෝගියෙක් හිටියා මෙතන රෝගියෙක් හිටියා කියලා නමුත් රැල්ලක් හැටියට කොළඹ නගරය තුල තිබෙන බවට කිසිසේත්ම සාධක නැති බව මම කියන්නට ඕන බේමුහුතේ මිත්‍යා මත පසුපස නොගොස් දෙනුවත් වන ලෙස රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාවේ සභාපති විශේෂඥ වෛද්‍ය ප්‍රසන්න ගුණසේන මහතා සමස්ත ජනතාවකින් ඉල්ලා සිටිනවා කොරෝනා රෝගියෙක් සමග සම්බන්ධතාවය දක්ුණාම ඒ අයව නිරෝධායනයට ලක්වීම සමාජයේ පිළිකුලට ලක්වන දෙයක් හැටියට කල්පනා කිරීම ඉතාම මන්දබුද්ධික දෙයක්. මේ රෝගය එකපාරක් හැදුණා කියලා දෙවෙනි පාර හැදෙන්නේ නැතුව තියෙන්නේ නැහැ. ලෝකයේ පවතින තාක්කල් මේ කොරෝනා රෝගය දිගින් දිගටම රැලි හැටියට එන්න පටන් ගත්තොත් අපි මේ රෝගයේ හැදෙන මිනිස්සුන්ව කොන් කරලා ඉවර කරන්න පුළුවන්. ඒක කිසිම වැඩකට නැති අදහසක්. ඒක නිසා නිරෝධායනය වෙනවා කියන එක ඇත්තට වශයෙන්ම කියනවා නම් සම්මානයක් දෙන්න තරම් වටින දෙයක්. බැතර සියලුම ආසාදිතයන් හා ඔවුන්ගේ ආශ්‍රිතයන් පිළිබඳ තොරතුරු සෞඛ්‍ය අමාත්‍යාංශයේ සතු බව සෞඛ්‍ය අමාත්‍යාංශයේ මාධ්‍ය ප්‍රකාශක වෛද්‍ය ජයරුවන් බණ්ඩාර මහතා පවසනවා සෞඛ්‍ය අමාත්‍යාංශය නිවරදිව ප්‍රකාශ කරනවා තවමත් මේ වසංගතය සමාජගත වූ එකක් නෙවෙයි ඒක එහෙම කියන එක වැරදි මේ වෙනතෙක් අලුත් පොකුරෙන් කිසිම රෝගියෙකු දැඩි සත්කාර ඒකක වලට ඇතුළත් කරන්න සිද්ධ වෙලා නැහැ අපි ඉතාමත් තදින් විශ්වාස කරනවා මේ පොකුරත් ඉතාමත් හොඳින් කිසිදු කෙනෙකුට ජීවිත හානියක් වෙන්නේ නැතුව වළක්වා ගන්න පුළුවන් කියලා ආරක්ෂක සහ සෞඛ්‍යංශ මේ වෙලාවේ ඉතාමත්ම නිවැරදි සංඛ්‍යා ලේඛන මාධ්‍යන්විත නිකුත් කිරීමට කටයුතු කරනවා අපි මාධ්‍යන්විතයට ඒ තොරතුරු නිරන්තරයෙන් ඔබට ඉතාමත්ම ඉක්මනින් සපයප කිරීමට බලාපොරොත්තු වෙනවා මෙවැනි වාතාවරණයක ඇතම් පිරිසක් බොරදියේ මාළු බාන ස්වරූපයකට අපිට දකින්න හැකියාවක් ලැබෙනවා හොඳට මතක තියාගන්න මේ තමයි අපේ රට අංක 1 තබාගෙන අපි කටයුතු කළ යුතු මොහොත මේ වෙලාවේ අපි එකට එකතු වෙලා අවංක වැඩ කළොත් හෙට දවසේදී අපිට කොරෝනා වෛරසයෙන් අපේ රට මුදවා ගන්නට හැකියාව ශක්තිය ලැබේවි කටුනායක පොලිස් බල ප්‍රදේශයේට හෙට උදෑසන 5 සිට ක්‍රියාත්මක වන පරිදි නැවත දැනුම් දෙන තුරු නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක බව රජය දැනුම් දෙනවා ඇඳිරි නීතිය ක්‍රියාත්මක වූද කටුනායක නිදහස් වෙළඳ කලාපයේ කර්මාන්ත ශාලා පවත්වාගෙන යා හැකි අතර සේවක සේවිකාවන්ට තම ආයතනික හැඳුනුම්පත ඇඳිරි නීති බලපත්‍රයක් ලෙස භාවිත කළ හැකි මේ අතර නිරෝධායන ඇඳිරි නීතිය කඩකළ පුද්ගලින් 135 දෙනෙකු මෙවැනි විට අත්අඩංගුවටගෙන ඇති බව පොලිසිය පවසනවා कोरोना वायरस व्याप्तियात समग गंपहा डिस्ट्रिक के पोलिस बल प्रदेश दह अटकट निरोधायन एंदरी नीतिय पनवाते विनवा इये सिट एंदरी नीतिय देडिलस क्रियात्मक किरीमट पोलिसिय पियवर गत्ता गंपहा निरोधायन एंदरी नीतिय क्रियात्मक प्रदेश वल वेलद सेल हा उसु सेल हेट दिने दक्वाव साथ विनवा सियलु जनताव तम गमन बिमन गेन दैनिक वार्ता तबागनीम मेमावस्तावे वेदगत पवाई पोलिसिय पेन्वा देन्ने पास्को इरुदिन त्रस्त प्रहारे एल्लवन विट रटे आरक्षकांशवल पहदिली बिंदवेटीमक् सिदुव तिबू बव एवकट अग्रमात्यवरया लेस कटयुतु कल रणिल विक्रमसिंह महता जनाधिपति कोमिसम इदिरिये ईये पिलिगत्ता मे अतर हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन महता पास्को प्रहारे पिलिबंद विमर्शने केरन जनाधिपति कोमिसम हमुवट तुन्वन दिनटात साक्षी लबा दीमट पेमिनिया
කොමිසම හමුවේ දෙවන දිනටත් ඊයේ සාක්ෂි ලබා දෙමින් හිටපු අග්‍රාමාත්‍යවරයා කියා සිටියේ ආණ්ඩුවක් ලෙස පැවති යහපාලන රජයේ අඩුපාඩුකම් බොහොමයක් දක්නට ලැබුණු බවයි. එහෙයින් පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරයක් සිදුවීමේ වගකීම එම ආණ්ඩුව නියෝජනය කළ සියලු දෙනා බාරගත යුතු බවද රනිල් වික්‍රමසිංහ මහතා මෙහිදී කියා සිටියා. ජාතික ආරක්ෂක කවුන්සිලයට රටේ අග්‍රාමාත්‍යවරයා කැඳවීම වැදගත්ද? සාමාන්‍යයෙන් කැඳවීමක් කළා කිසියම් අවස්ථාවක ජනාධිපති තනතුර හිස්සුනොත් ආරක්ෂක අමාත්‍යාංශයේ වැඩ බලන්න අගමැති දැනන් ඉන්න ඕනේ. ඔබ අග්‍රාමාත්‍යවරයා ලෙස සිටියේදී පැවති සෑම ජාතික ආරක්ෂක කවුන්සිලයකටම සහභාගී වුණාද? මම සමහර වෙලාවට සහභාගී වුණේ නැහැ. මොකද ඉස්සර වගේ එක දිනයක් තිබුණේ නැහැ. පැය 24කට කලින් තමයි කියන්නේ හෙට ආරක්ෂක කවුන්සිලේ තියෙනවා කියලා. එතකොට අපි යොදාගෙන හිටපු කාර්යයන් වෙනස් කරන්න අමාරුයි. සතියකට සැරයක් ජාතික ආරක්ෂක කවුන්සිලේ පැවැත්වීම වැදගත්. මගේ යටතේ තිබුණු ආර්ථික කමිටුව අපි සෑම සතියකම නියමිත දවසක රැස් වුණා. නමුත් ආරක්ෂක කවුන්සිලය එහෙම රැස්ුණේ නැහැ. 2018 ඔක්තෝබර් 26 වනදා ඉඳලා 2019 අප්‍රේල් 21 පාස්කු ප්‍රහාරය එල්ල වූ දිනය දක්වාම කිසියම් හේතුවක් මත ජනාධිපතිවරයා විසින් ඔබව ජාතික ආරක්ෂක කවුන්සිලයට නොකැඳවූ බව ඔබ පිළිගන්නවද? ඔව් මම පිළිගන්නවා. 2018 ඔක්තෝබර් 26 ඉඳලා දෙසැම්බර් 16 වෙනකන් මම අගමැති නෙවෙයි. 2019 ජනවාරි ඉඳලා අප්‍රේල් වෙනකන් මාව ජාතික ආරක්ෂක කවුන්සිලයට කැඳෙව්වේ නැහැ. ඔබ සහ හිටපු ජනාධිපතිවරයා අතර යම් මතගැටුමක් පැවතුණාද? එහෙම ලොකු මතගැටුම් තිබුණේ නැහැ. හිටපු ජනාධිපතිවරයා පොදු අපේක්ෂකයා ලෙස තර්ග කරලයි ජනාධිපති ලෙස පත් වුණේ. ඒ නිසා විවිධ පාර්ශව සහ ජනාධිපතිවරයා අතර යම් වෙනස් ආකල්ප තිබුණා. ප්‍රශ්න තියෙනවා ඕනෑම ආණ්ඩුවක. ඒ වුණාට අපි ආණ්ඩුවක් ලෙස ඉස්සරහට ගියා. युद्ध हमुदा बुद्धि अध्यक्ष मंडले अध्यक्षवरया मेजर जनरल सुरेश सलेमहता इस्लाम अंतवादे पिलिबंद कल करुणु देखवीं बलट ओब जातिक आरक्षक काउंसिले दी विरुद्ध उनाद बटे तुमागे दनुमगेन प्रश्न अक्तिबुने नह ममोय कियन विदियट प्रतिचार दक्वलत नह नमुत तुमागे क्रियाकलापे गेन मट प्रश्न तिबुना मम एटिक माध्य नतु कियान्ना ජාතික ආරක්ෂාවට තර්ජනයක් යයි පවසමින් හමුදා ප්‍රධානීන් මුස්ලිම් කාන්තාවන් පළඳින නිකාබිය තහනම් කිරීමට ජාතික ආරක්ෂක කවුන්සිලයට යෝජනාවක් ගෙනා විට ඔබ ඊට විරුද්ධ වුණේ යයි මම ඊට විරුද්ධ වුණේ නැහැ මොකද ඒ ගැන ඡන්දයක් තිබුණේ නැහැ හැබැයි මම ඒ සම්බන්ධයෙන් අදහස් පළ කළා ජෙනරාල් ක්‍රිෂාන්ත ද සිල්වා ඔය යෝජනාව ගෙනාවේ යුද හමුදාවේ සෝදිසි මෙහෙයුම්වලදී බාධා ඉල්ල වෙනවා කියලා හරි ඔබ ඊට විරුද්ධ වුණේ මුස්ලිම් සමාජයෙන් තොරතුරු එන එක නැවතේ කියලානේ එහෙමනම් තොරතුරු එන්නේ නැපයි නමුත් අප්‍රේල් 21 මේ රටේ ස්ථාන 8ක බෝම්බ පුපුරනකල් සහරන්ගේ මේ ප්‍රහාරය ගැන විදේශ බුද්ධි තොරතුරට අමතරව කිසිම තොරතුරක් මේ රටේ රාජ්‍ය බුද්ධි සේවයට ලැබී තිබුණේ නැහැනේ සාම්ප්‍රදායික මුස්ලිම් සමාජයෙන් අපිට තොරතුරු ආවා දෙමළෙන් තිබ්බ සහරන්ගේ දේශන මමත් එහෙම් මෙහෙන් අහලා තිබ්බා නමුත් එතනින් එහාට මේ සම්බන්ධයෙන් විමර්ශන කරන එක තිබ්බේ අපේ ආරක්ෂක අංශාතේ අප්‍රේල් 21 හෝ ඊට පෙර ප්‍රහාරයක් එල්ල වෙන බවට ඉන්දියාවට තොරතුරු ලැබිලා අපිට නොලැබුණා කියන්නේ ඒක අපේ අඩුපාඩුවක්. අශ්වයින් පිළිබඳ අපේ රටේ ඉතිහාසය ඈත අතීතයට දිව ගියත් ඔවුන් අපේ ජීවිතවලට එතරම් සමීප සත්ව කොට්ටාශයක් නෙමෙයි. මෑත ඉතිහාසයේදී විදේශ රටවලින් ආනයනය කළ අශ්වයින් ගැන අප කොතෙකුත් අසා තිබුණත් අපේ රටේ අපිටම ගැලපෙන අශ්වයින් බෝවීමක් පිළිබඳ දැක ගන්නට ලැබුණේ නැහැ. එහෙත් දැන් අපේ රටට ගැලපෙන අශ්වයෙක් අභිචරණය කිරීමේ කටයුතු සාර්ථකව සිදු කර අවසන්. ඒ මහනුවර පල්ලෙකැලේ ප්‍රදේශයේ මේ අශ්ව අභිචනන මැදස්ථානයේ හොයාගෙන ගිය අපිට මුණ ගැහුනේ පාලිත සමරකොන් මහත්තයා. ගාමිණී දිසානායක යුගයේ මහවැලි ව්‍යාපාරයෙන් ආරම්භ වුණු මේ මහතාගේ වෘත්තීය ජීවිතය වෙනස් මගක ගමන් කරන්නේ අශ්වයින් රැක බලා ගැනීම ජීවිතයට සමීප වීමත් එක්ක. ඇත්තටම කිව්වොත් දැනට අපේ රටේ අශ්වය අභිචනනය කරන්නේ පාලිත මහත්තයා විතරයි. Hello mama. Come on. Hey. Come come. පහුගිය ජූනි මාසේ 15 වෙනිදා අපි ප්‍රවෘත්ති තුලින් පාලිත මහත්තයා ගැන ඔබට කිව්වා. එදා ගැබ්බර් විඳපු තුල්පාන් වෙළඹට දාවයි මේ අලුත් පැටිය ඉපදුනේ. ඇගේ නම සමන්තා. පාලිත මහත්තයා අපිට ඒ ගැන කිව්වේ මෙන්න මේ විදියට. පල්ලිකැලේ රයිෆල් කෝප්ස් කියන යුද කඳවුරේ මේ බෝ කිරීම කරන්නේ ලංකාවට ගැලපෙන අස්පෙක් බෝ කිරීම.
මම පැහැදිලිව කියන්න කැමති රජයටයි රජයේ බලධාරීන් ඔක්කොටම අපිට මේ අස්පිය පිටරටින් ගේන්න ඕනේ නැහැ හරක් පිටරටින් ගේන්න ඕනේ නැහැ ලංකාව පිළිබඳ ඇතිවන ජාන ඒ සත්ව පදනම අවශ්‍ය නිලධාරීන් ඔක්කොම ඉන්නවා මගේ දැනුම තියෙන ප්‍රායෝගික දැනුම මමයි මගේ පුතයි ඇමරිකාවෙන් ගෙනාවා අරාබි සිංචනය කැලිෆෝනියා පිළිගත් බෝකින මැදිස්ථානයකින් දැන් ගෙනල්ලා අවුරුදු 10ක් විතර වෙනවා අපි සිංචන ඩෝසස් 10ක් ගෙනාවා අපි දැන් ඒ සිංචනයෙන් බිහිකිරුවා පැටියෙක් ඒ පැටිය දැන් දවස් 3ක් වෙනවා පැටිය ඉපදෙනට අඩි 3ක් උසයි විශිෂ්ටයි ඒක සාමාන්‍ය පැටවුන්ට වැඩිය ඒකල පැහැදිලි උගේ ලක්ෂණ තියෙනවා අපේ ලංකාවේ බොන සතුන්ට වැඩිය ඒ අරාබි ලක්ෂණ මේ කාර්යභාරයේ දිගටම කරගෙන යන්න අපි පාලිත මහත්තයාට ආශිර්වාද කරනවා ඇත්තටම මේක රටටත් ලොකු ඉතිරියක් ගෙන දෙන වැඩක් හෙට උදෑසන සිට මාතර සිට හම්බන්තොට හරහා පොතුවිල් දක්වා වන මුහුදු ප්‍රදේශවල ධීවර කටයුතු වල යෙදීම අනුතුරුදායක බව කලකුණු විද්‍යා දෙපාර්තමේන්තුව දැනුම් දෙනවා. ධීවර හා නාවක ප්‍රජාව මේ පිළිබඳ අවධානයෙන් සිටින ලෙසයි දැනුවත් කෙරෙන්නේ. අයහපත් කාලගුණය සමග දිවයිනේ ප්‍රදේශ කිහිපයකට බලපෑම් ඇති වී තිබෙන අතර දෙපළ හා වගාහානි රැසක් වාර්තා වුණා. පුත්තලඹ සිට කොළඹ ගාල්ල සහ මාතර හරහා හම්බන්තොට දක්වා වන මුහුදු ප්‍රදේශවල තැනින් තැන වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති විය හැකි. මාතර සිට හම්බන්තොට හරහා පොතුපිල් දක්වා වන මුහුදු ප්‍රදේශ විටින් විට රළු හෝ ඉතාර රළු වන බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරන්නේ. එමෙන්ම නුවරඑළිය, බහනුවර, රත්නපුර, කෑගල්ල, ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවල ඇතැම් ප්‍රදේශවලට මිලිමීටර් 75ක්ම වූ තද වැසි ඇති වන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. මෙතර බලංගොඩ පින්නවල ප්‍රදේශයට ඇදහැරුණු අධික වර්ෂාව හේතුවෙන් ගසක් කඩා වැටීමෙන් තේතලු නිලමින් සිටි කාන්තාවන් දෙදෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා. බරපතල තුවාල ලැබූ තවත් කාන්තාවක බලංගොඩ මූලික රෝහලට ඇතුළත් කෙරුණා. මධ්‍යම කඳුකරයට ඇදහැරුණු අධික වර්ෂාව හේතුවෙන් වතු කවරි මණ්ඩල නිල නිවාස තුනක් මතට මාරක ගසක් කඩා වැටී තිබෙනවා. නිවාසවලට දැඩි හානි සිදු වූ අතර තුවාල ලැබූ කාන්තාව දික්කොය මූලික රෝහලට ඇතුළත් කෙරුණා. නවලපිටිය කිංස්බරි වතුයායේ නිවසකදී සුලංගින් දැඩි හානි සිදු වූ අතර එහි පදිංචිව සිටි පුද්ගලයන් 6 දෙනා ආරක්ෂිත ස්ථානයකට යොමු කිරීමට කටයුතු කෙරුණා. මේ අතර හැටෙන් නගරයේ වෙළඳසැල් දෙකකට පස්කන්දක් කඩා වැටීමෙන් එහි සේවකයන් දෙදෙනෙකුද තුවාල ලැබූ බවයි හැටෙන් පොලිසිය සඳහන් කළේ. පරිප්පු, ටින්මාළු, බීලුණු සහ සීනි යන අත්‍යවශ්‍ය භාණ්ඩවල ආනයනික බදු ඊයේ රාත්‍රියේ සිට ඉවත් කිරීමට රජය පියවර ගත්තා. එම මිල අඩු කිරීම සම්බන්ධයෙන් ජනතාව රජයට සිය ප්‍රසාදය පළ කරනවා. එහෙත් ඇතැම් ප්‍රදේශවල පැරණි මිලට බාණ්ඩ අලෙවි කරන අයුරුද වාර්තා වුණා. ජනාධිපති මාධ්‍යංශයේ ඊයේ නිවේදනයක් නිකුත් කරමින් ඉවත් කළ ආනයනික බාණ්ඩ මිල සංශෝධනයන් සම්බන්ධයෙන් දැනුවත් කිරීම සිදු කළා. වත්මන් ජීව නිවේද මහා COVID-19 ආශ්‍රිත දුෂ්කරතා සැලකිල්ලට ගනිමින් රජය මෙම පියවර ගනු ලැබුවේ. බදු ඉවත් කිරීමත් සමග ටින් මාළු ලොකු ඇසුරුමක මිල රුපියල් 200ක් වෙනවා. බීලුණු කිලෝග්‍රෑමයක මිල රුපියල් 100යි. සීනි කිලෝග්‍රෑමයක් රුපියල් 85කට මිලදී ගත හැකි බවයි රජයේ නිවේදනය කළේ. මෙම අත්‍යවශ්‍ය භාණ්ඩ ඇතුළුවරු රුපියල් 500කට වඩා වැඩි වටිනාකමක් සහිත භාණ්ඩ සතොසින් මිලදී ගන්නා විට පරිප්පු කිලෝග්‍රෑමයක් රුපියල් 150කට මිලදී ගත හැකි වෙනවා. පොල් සංවර්ධන මණ්ඩලය ඇතුළු සමාගම් කිහිපයක් සතොස අලෙවිසල් මගින් සාධාරණ මිලට පොල් ලබා ගැනීමේ අවස්ථාවද පාරිභෝගික ජනතාවට සලසා දී ඇති බවයි රජය පෙන්වා දෙන්නේ. එම තීරණය සමග නගර රැසක සතොස වෙළඳසැල් වෙත ජනතාව අද පෙරවරුවේ සිට පැමිණ සිටි ආකාරය දැකගත හැකි වුණා. බඩුබඩ අල කරපේ නම් හොඳයි. ඉතින් කුච්චර කාලෙක දන්නේ පරිප්පු 60ට දුන්නා. ඒ වගේ මාසෙත් නෑ වැඩක් නෑ. මිනිස්සුන්ට සදා කර දෙන්න ඕනේ දෙන එක. ගොඩක් බඩුබල අර කරපේ ගොඩක්ම සහනයක් මේ සත්තියට. ඒ කියන්නේ ඉදා වේද හොයාගන්න බැරි මිනිස්සුන්ට සහන කාලයක් ඒක. මේක මෙහෙම දිගටම කරගෙන යනවා නම් හොඳයි. එළකින් අඩු කරන එක හොඳයි. මේ වෙලාවේ බඩුබල අර කරපු ගණන් අපි රජයේ ස්තුතිවන්ත වෙනවා. අඩු කරපු එක නම් බොහොම හොඳයි රජයට. ඒ වගේම හාල් මිලත් අඩු වෙනවා නම් තවත් හොඳයි. අවස්ථාව හැටියට ඔහොමත් අඩු කරපේක ලොකු සාහනයක්. ගොඩක් හොඳයි. ඉතින් ගොඩක් තවත් අඩු වෙනවනම් තවත් හොඳයි කියලා මම කියන් තියෙන්නේ. බාණ්ඩ මිල අඩුකලද ඇතැම් වෙළඳසැල්වල බාණ්ඩ මිල අඩුව තිබුණේ නැහැ. එම බාණ්ඩවල හිඟියක්ද දකින්නට ලැබුණා. පත්මනිය ගැන වරණ එක ඇත්තටම හොඳයි. ඒ වුණාට අඩු කරාට ඒක ලැබෙන්නේ නැහැනේ. ඒකයි වෙලාදී. අඩකාරය දෙනවා ඇති වෙන්න පාර. අදසට ආවම ඒකේ පොලි මේකේ නැහැ. දැන් මේකේ ලූණු නැහැ, පරිප්පු නැහැ. රේඩියෝ එකේ ටීවී එකේ කිව්වට වැඩක් නැහැ. බඩු දෙන්න ඕන. තාම මේ බජාරකට ඇවිල්ලා නැහැ. සතුටෙන් තමයි බලන්න ඕන. ඉතින් සතුටට ගියා සැමන් එක විතරයි අඩු වෙලා තිබුණේ. අනිත් ඒවා ඉතින් අඩු නැහැ. ලූණු නැහැ. පරිප්පු 160යි. ඒව ගණන් තාම අඩු වෙලා නැහැ. සාධාරණ මිලකට දෙන එක හොඳයි. අප සමුපකාරණෙන් සතස වෙලින් කඩු කරකාරකාරය තමයි මහත්තයා. බඩු වැඩි වැඩි විකුණන්නේ. ගානේ වැඩියක් ගන්නවා. අඩු උණුක් කිරනවා.
ඇතැම් සතුස අලවිසල් තුල බණ්ඩ මිලිඳී ගැනීමේදී පාරිභෝගිකින්ට සීමා පනවා තිබුණා. මේ අතර එක්වරම අඩු කළ මිලට බණ්ඩ අලෙවි කිරීමට තමන්ට හැකියාවක් නොමැති බවයි ඇතැම් පෞද්ගලික වෙළඳුන් සඳහන් කළේ. මේක අඩු කරලා ආවොත් තමයි ඒකට දෙන්න පුළුවන්. දැන් තියෙන ස්ටෝක් එක දෙන්න බෑ. අපිට ලක්ෂ ගානක් පාඩු වෙනවා. ලක්ෂ ගානක් පාඩු වෙනවා. දැන් අමාරු නේ ගානට. වැඩි මිලට ගත්තේ තමයි තියෙන්නේ. ඔව්. අපිට සාහනයක් දුන්නා නම් ඒ ගානට දෙන්න පුළුවන්. දැන් ඔයාලගේ ස්ටෝක් ගොඩක් තියෙනවා. තියෙනවා ගොඩක් තියෙනවා. සීනි නම් කොහොමත් අද කොළඹ නෑ මේ මිලට. සාමාන්‍ය අපි මේ දවස් දෙක බඩු ගේන්නේ නැතුව ඉඳලා දවස් දෙක තුනක් බලලා තව සාමාන්‍ය මිල තත්ත්වයකට එයි. ඒ බලලා තමයි බඩු ගේන්නේ. අපිට මේ පාරිභෝගිකට සලසලා දීලා දෙන සහනය අපිටත් දෙන්න පුළුවන්. මේ මිලට බාන්න ගන්න පුළුවන් නම්. අප මේ සම්බන්ධයෙන් අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ආනයනකරුවන්ගේ සංගමේ ලේකම් GS ඉලිමිනාදන් මහතාගෙන් විමසා සිටියා. ඔහු සඳහන් කළේ දැනට පවතින තොග නිකුත් කිරීමේදී ඔවුන්ට විශාල පාඩුවක් සිදුවන බවයි. ජනතාව අපහසුතාවටපත් නොකර ව්‍යාපාරිකින්ද ආරක්ෂා කර ගැනීම සඳහා රජයට තම යෝජනා ඉදිරිපත් කර ඇති බව ඒ මහතා සඳහන් කළා. සුපිරි වෙළඳ සල්වලින් දැඟ ගන්නට ලැබුණේ මේ මිල ගණන් පිළිබඳව ඔවුන්ගේ පාලන අධිකාරියෝ වුණු දැනුවත් කර නොමැති නිසා ඒ මිල සහනය ජනතාවට ලබා දීමට නොහැකි බවයි තොග වෙළඳ සල් සහ සාමාන්‍ය වෙළඳ සල් පවසා සිටියේ ඔවුන්ට අඩු මිලට බහඬ ලැබුණු පසුව ඔවුන් ඒ මිල ගණන් යටතේ ජනතාවට ඒ සහනය ලබා දීමට සූදානම් බව. සාදින උපරි සවස 6:30 ප්‍රවෘත්ති අදට අවසන්. යලිතමෙමු රාත්‍රී 9:30ට.